සඳලිගේ ලෝකය ඇය ජීවත් වූ දෙමහල් වලව්ව මෙන්නම් පිටතින් අලංකාර වුවද ඇතුළතින් පාළුවෙන් සහ අබලන් වීමෙන් පිරී තිබිනි. උඩු මහලේ යුරෝපීය ගෘහ නිර්මාණ ශිල්පයට අනුව සකසන ලද පෝසිලෙන් බේසමකින් සහ සිංහපාද සහිත නාන තටාකයකින් සමන්විත වූ නාන ප්‍රාමරය ඇගේ සීයාගේ කාලයේ සිට පැවති එකකි. එහි බිත්තිවල එල්ලා තිබූ වියකී ගිය සිතුවම් සේම සඳලිගේ ජීවිතයද අතීතයේ සෙවණලි වලින් වැසී තිබිනි. ඇගේ එකම සැනසීම වූයේ පොත්පත්ය. එක් දවවල් වරුවක ඩී.එච්. ලෝරන්ස්ගේ නවකතාවක ගිලී සිටි ඇගේ සිතුවිලි මාලාව බිඳ දමමින් නාන කාමරයේ බිත්තියක් තුලින් සියුම් දිය බිඳුවක ශබ්දයක් ඇසෙන්නට විය. ටික් ටික් ටික්. ඒ ශබ්දය මුලදී නොසලකා හැරියාද එය ක්‍රමයෙන් ඇගේ සිතට වද දෙන නොනවතින රිද්මයක් බවට පත්විය. ගෙදර මෙහෙකරුවන්ටවත් ගමේ සිටි අත්ගුණ දන්නා බාස්ලාටවත් ඒ අබිරහස් දිය කාන්දුව තිබූ තැන සොයා ගැනීමට නොහැකි විය. අවසානයේ කෙනෙකුගේ නිර්දේශයක් මත නගරයේ සිටි දක්ෂතම පයිප්ප බාස් ලෙස ප්‍රකට ජයන්තව ගෙන්වීමට ඇගේ පියා තීරණය කළේය. ජයන්ත වලවුවට පා තැබුවේ නිහඬ ගෞරවයකිනි. ඔහුගේ දෑත්වල තිබූ කැලෑල් ඔහුගේ ශ්‍රමයේ සහ දක්ෂතාවයේ සාක්ෂි විය. ඔහු කතා කළේ ස්වල්ප වර්ෂයෙනි. එහෙත් ඔහුගේ දෑස් තියුණු ලෙස වටපිටාව නිරීක්ෂණය කළේය. සඳලි ඔහු දෙස බැලුවේ කුතුහලයකිනි. ඔහුගේ සංසුන් ස්ථිර පෙනුව ඇගේ සිතේ යම් නොතේරෙන හැඟීමක් ඇති කළේය. ජයන්ත නානකාමරයට ගොස් දෑස් පියාගෙන මොහොතක් බිත්තිවලට කන්දුන්නේය. ඔහුගේ අත්ලෙන් බිත්ති පිරිමදිමින් ඔහු හරියටම දිය කාන්දෝ ඇති ස්ථානය සොයාගත්තේය. මෙතන උළුගලක් ගලවන්න වෙනවනෝනා ඔහු සඳලිට කීවේය. උළුගල ගැලවූ විට සියල්ලෝම පුදුමයට පත් කරමින් බිත්ති කුහරය තුල තිබී දූවිල්ලෙන් වැසී ගිය පැරණි තඹ කරඬුවක් මතුවිය. එය කුඩා අලංකාර කැටයමින් යුක්ත වූවකි. ජයන්තය පරිස්සමින් පිටතටගෙන සඳලි අත තැබුවිය. මේක නම් පරණ දෙයක් වගේ. ඒ මොහොතේ සඳලිට දැනුනේ තමා අතීතයේ රහසක යතුර දරා සිටිනව වැනි හැඟීමකි. ඇය ජයන්තට ස්තුති කිරීමට තේකෝපයක් රැගෙන ආවාය. එහෙත් කරඬුව පිළිබඳ වූ කුතුහලය නිසාදෝ ඇගේ සිතේ වූ නොසන්සුන්කම නිසාදෝ ඇගේ අතින් තේකෝපය ලිස්සා ගොස් එහි වූ උණුතේ ජයන්තගේ කමිසය මටට හැලුණි. අනේ සමාවෙන්න සඳලි කලබලයෙන් පැවසුවාය. කමක් නෑ නෝනා. ජයන්ත සිනාසෙමින් කීවද ඔහුගේ මුහුණ රතු වී තිබිනි. සඳලි ලේන්සුවක් ගැනවිත් ඔවුන්ගේ කමිසයේ තෙතමාත්තු කරන විට ඔවුන්ගේ දෑස් එකිනෙක ගැටුණි. ඒ නිමේෂයේදී පිටත ලෝකයේ සියලු ශබ්ද නතර වී ඔවුන් දෙදෙනාගේම හද ගැස්ම පමණක් ඉතිරි වූවක් මෙන් දැනිනි. වචනවලින් තොරව ඒ බැල්ම තුලින් පමණක් කතා කළ ආදරේ පළමු ගිනි පුපුර යවිය. එදින රාත්‍රිය සඳලිගේ ජීවිතයේ හැරවුම් ලක්ෂයක් විය. ඇගේ පියා නින්දට ගිය පසු ඇය හොර රහසේම ජයන්තට දුරකථන ඇමතුමක් ගත්තාය. ජයන්ත අර පෙට්ටිය මට තනියම අරින්න බයයි වගේ. ඔයාට පුළුවන් ද හෙට උදේ එන්න? පසුදා උදෑසන ජයන්ත පැමිණියේ වැඩ කිරීමට මෙන් නොව රහසක් විසඳීමට හවුල් වන්නෙකු ලෙසය. සඳලි ඔහුව පුස්තකාල කාමරයට කැඳවාගෙන ගියාය. ඔවුන් දෙදෙනා එක්ව පරිස්සමින් එම කරඬුවේ මල බැඳී තිබූ අගුල විවෘත කළා. ඇතුළත තිබුණේ සේද රෙදිකඩකින් ඔතා තිබූ වියකී ගියේ ලිපිමිටියකි. ඒ අකුරු සඳලිගේ මවගේය. ඇය මිය යාමට පෙර තම සැබෑ පෙම්වතාට ලියූ එහෙත් කිසිදා නොයවූ ලිපි ඒවා බව සඳලිට වැටහිණි. ඔවුන් දෙදෙනා සඳේලිය වැටුණු වෙරන්දාසියේ බිම වාඩි වී ඒ ලිපි එකින් එක කියවන්නට වූහ. රාත්‍රියේ නිහඬතාවය බිඳිමින් සඳලිගේ මවගේ හඬ ඒ අකුර තුලින් නවත පණ ලැබිය. ඇගේ පියා විසින් බලහත්කාරයෙන් ඇයව විවාහ කර දුන්න ආකාරය, ඇගේ සැබෑ ආදරය ගමේ දුප්පත් ගුරුවරයෙකු වූ බව සහ ඔවුන් දෙදෙනාගේ ආදරය පවුලේ ගෞරවය නාමයෙන් බිලි වූ ආකාරය ඒ ලිපිවල ලියවී තිබිනි. එක් ලිපියක පවුලේ ඉඩමක සඟවා තිබූ වටිනා වස්තුවක් පිළිබඳ රහසක්ද සඳහන්ව තිබිනි. සඳලිගේ දෑසින් කඳුළු ගලා ගියේය. ඇය තම මවගේ ඉරණම තුළ තමාගේම අනාගතය දුටුවාය. ජයන්ත ඇගේ දුක නිහඬවම බෙදාගත්තේය. ඔහු සලුවක් ගෙනවිත් ඇගේ උරහිස් වටා දැමුවේය.
ඇය නොදැනුවත්වම ඔහුගේ උරහිසට හිස තබා ගත්තාය. ඔවුන්ගේ හදවත් එකම රිත්මයකට ගැහෙන්නට විය. ඒ අතීත ආදර කතාව ඔවුන් දෙදලාගේ හදවත් තුළ නව ආදර කතාවකට පණුපොවමින් තිබිණි. සඳලි නෝනා ඔයාගේ අම්මා වගේ දුක් විඳින්න එපා. ජයන්ත මෘදු ලෙස පැවසුවේය. මට බයයි ජයන්ත. මගේ තාත්තා මාව වික්‍රමට විවාහ කරලා දෙන්නයි හදන්නේ. මම ඉන්නකම් එහෙම වෙන්න දෙන්නේ නෑ. ඔහු පැවසුවේ දැඩි අදිෂ්ඨානයකිනි. ඒ වචන සඳලිගේ බියපත් සිතට මහත් ශක්තියක් විය. වික්‍රම සඳලිගේ පියාගේ ව්‍යාපාරික හවුල්කරුවෙකුගේ පුත්‍රයා විය. ඔහු ධනවත්, උගත් සහ පිටතින් ඉතා සුහදශීලී පුද්ගලයෙකු ලෙස පෙනී සිටියේය. එහෙත් ඔහුගේ සිනහව පිටුපස සැඟවී තිබුණේ අහංකාරකමයි. සඳලිව විවාහ කර ගැනීම ඔහුට තවත් එක් ව්‍යාපාරික ගනුදෙනුවක් පමණක් විය. ඔහු වලවට නිතර පැමිණෙන්නට පටන්ගත් අතර ජයන්ත සහ සඳලි අතර වැඩෙන සමීපත්වය ඔහුගේ තියුණු දෑසින් මිදී ගියේ නැත. ඔහු ජයන්ත දෙස බැලුවේ කිසිදු ගෞරවයකින් තොරවය. මේ වැඩේ ඉවර වුණාම අනවශ්‍ය කිසිවෙක් මෙතන ගැවසෙන්න අවශ්‍ය නෑ නේද? ඔහු වරක් සඳලිගේ පියාට ඇසෙන්නට කීවේ ජයන්තව නොසලකා හරිමිනි. දින කිහිපයකට පසු ජයන්ත වැඩ නිමවී යෑමට සූදානම් වන විට ඔහුගේ බෑගේ තිබූ වටිනාම වැඩ උපකරණ කිහිපයක් අතුරුදහන් වී ඇති බව දුටුවේය. එය අහම්බයක් නොවන බවත් ඒ පිටුපස ඇත්තේ කාගේ සෙවණැල්ලදයි ඔහුට හොඳින් වැටහිනි. එහෙත් ඔහුට ඒ ගැන කිසිවක් කිරීමට නොහැකි විය. මේ බව දැනගත් සඳලිගේ සිත කෝපයෙන් සහ දුකෙන් පිරී ගියේය. ඇය තම පියාට හොරෙන් තම ඉතුරුම් පොතෙන් මුදල් ලබාගෙන ජයන්තට දුන්නාය. මේක අරගෙන අලුත් බඩු ටිකක් ගන්න ජයන්ත. කරුණා කරලා බෑ කියන්න එපා. ජයන්ත ඇගේ දෑස් දෙස බැලුවේය. නෝනා මට ඔයාගේ සල්ලි ඕන නෑ. මේ මුදල් නෙවෙයි ජයන්ත. මේ මගේ විශ්වාසය. ඔයා වෙනුවෙන් මට කරන්න පුළුවන් දී මේක විතරයි. ඇගේ වචනවලින් ජයන්තගේ හදවත උණු වී ගියේය. ඔහු ඇගේ අතක් අල්ලා ගත්තේය. ඔහුගේ රළු අත්ලට ඇගේ සිනිඳු අතේ ස්පර්ශය දැනුනේ ජීවිතයේ පළමු වතාවටය. ඔයා වගේ කෙනෙක් මට ලැබීම ගැන මම සතුටු වෙනවා සඳලි නෝනා. ඔහු පැවසුවේ හැඟීම්බර හඩිනි. ඒ මොහොතේ සිට ඇය ඔහුට සඳලි වුවාය. සඳලි තම මවගේ ලිපිවල තිබූ ඉඟි ඔස්සේ අතීතය පිළිබඳව හොයන්නට පටන් ගත්තාය. වලව්වේ සිටි වයස්ගතම මෙහෙකාරිය වූ පේමාවති නැන්නාගෙන් ඇය බොහෝ දේ දැනගත්තාය. වික්‍රමගේ පියා සහ සඳලිගේ පියා එක්ව සඳලිගේ මව ආදරය කළ ගුරුතුබාට අසාධාරණයක් කළ බව ඇය දැනගත්තාය. ඒ සියල්ල පිටුපස තිබී ඇත්තේ මවට අයිතිව තිබූ ඉඩමක තිබූ වටිනාකමක් පිළිබඳ රහසයි. ඒ රහස වික්‍රමද දැන සිටින බවට සඳලිට තදින්ම සැකසිටිනි. ඇය මේ සියල්ල ජයන්තට පැවසුවේ ගමේ පන්සලේ වූ විශාල බෝධිආසලදිය. බෝපත් සෙලවෙන හඩත් කුරුල්ලන්ගේ කීචිබීචියත් හැරෙන්නට වෙනත් කිසිදු ශබ්දයක් එහි නොවිය. මට බයයි ජයන්ත. මේ මිනිස්සු හිතනවට වඩා භයානකයි. සඳලි පැවසුවේ කඳුළු පිරි දෑසිනි. ජයන්ත ඇයව සනසමින් ඇගේ දෑස් දෙස කෙලින් බලා සිටියේය. මම ඔයාව තනි කරන්නේ නෑ සඳලි. අපි දෙන්න එකට මේකට මුහුණ දෙමු. ඔහුගේ ඒ ස්ථිර බැල්ම වචන 100කට වඩා බලවත් පොරොන්දුවක් විය. ඒ බෝධින් වහන්සේ ඉදිරියේ ඔවුන් දෙදෙනාගේ ආදරය තවත් ශක්තිමත් විය. එය තවදුරටත් සමාජ තරාතිරම මත පදනම් වූ ආකර්ෂණයක් නොව එකිනෙකාගේ ආත්මයන් අතර ඇති වූ ගැඹුරු බැඳීමක් විය. වික්‍රම තමාගේ සැලසුම ක්‍රියාත්මක කළය. දින කිහිපයකට පසු ජයන්ත හදිසියේම අතුරුදහන් විය. ඔහු පිළිබඳව කිසිදු ආරංචියක් නොවූ අතර වලව්වට පැමිණි පොලිස් නිලධාරීන් කිහිප දෙනෙක් සඳලිගේ පියා සමග තමන කතා කර පිටව ගියහා. ඒ සමගම වික්‍රම සඳලිගේ පියා සමග පැය ගණනාවක් පුරා රහස් සාකච්ඡාවක නිරත විය. එම සාකච්ඡාවෙන් පසු සඳලිගේ පියාගේ මුහුණේ වූයේ දැඩි බියමුසු වූ පරාජිත බවකි. ඔහු දින කිහිපයක් ඇතුළත විවාහය සිදු කළ යුතු බවට අවසන් තීරණය ලබා දුන්නේය. සඳලිගේ ලෝකය ඇය වටා කඩා වැටෙන්නාක් මෙන් ඇයට දැනිනි.
විවාහයට පෙරදින රාත්‍රියේ සඳලි මංමුලා සහගතව තම මවගේ කරඬුව නැවතත් පරීක්ෂා කළාය. එහි පතුලේ රහස් කුටියක සඟවා තිබූ තවත් එක් ලිපියක් ඇයට හමු විය. එය ඇගේ මව විසින් ලියන ලද දිවුරුම් ප්‍රකාශයක් බඳු විය. එහි වික්‍රමගේ පියා විසින් කළ ඉඩම් ගනුදෙනුවක අසාධාරණය පිළිබඳ සියලු සාක්ෂි පැහැදිලිව සඳහන් කර තිබිනේ. එය සත්‍යයේ යතුරු විය. එදින මධ්‍යම රාත්‍රියේ සඳලී කිසිවෙකුටත් නොදන්වා පොලිසියට ගියාය. ඇය ජයන්තව හමු වියා. සිර මැදිරියේ ගරාදි අතරින් ඔවුන් එකිනෙකාගේ දෑත් අල්ලා ගත්තා. ජයන්ත මම ඔයාව බේරගන්නවා. ඇය කීවේ දැඩි හඬිනි. සඳලි පරිස්සමින්. මම වික්‍රමව කසාද බඳින්නේ නෑ. මම ආදරේ ඔයාට විතරයි. හෙට හැමදේම ඉවර වෙයි. ඇය පැවසුවේ තම ජීවිතයේ ගත් නිර්භීතම තීරණයත් සමගය. පසුදා උදෑසන වලව්ව විවාහ මංගල්‍යයකට සූදානම් වෙමින් තිබුණද එහි වූයේ මූසල නිහඬතාවයකි. මනමාලිය ලෙස සරසා සිටි සඳලි තම පියා සහ වික්‍රම ඇතුළු සියලුම නෑදෑයන් ඉදිරියට පැමිණියාය. මේ විවාහය සිද්ධ වෙන්නේ නෑ. ඇය පැවසුවේ සංසුන් එහිත් ගිගුරුම් දෙන හඩකිනි. ඇය තම මවගේ ලිපි සහ අර අවසන් සාක්ෂිය සියල්ලන් ඉදිරියේ කියවුවාය. වික්‍රමගේ සහ ඔහුගේ පියාගේ අතීත ක්‍රියාකලාපය හිරුදුටු පිනිබිඳුවක්සේ දිය වී ගියේය. වික්‍රමගේ මුහුණ කෝපයෙන් සහ ලැජ්ජාවෙන් රතු විය. සඳලිගේ පියා තම දියණියගේ දැස්තස බැලුවේ වසර ගණනාවකට පසුවය. ඔහුට තම වරද වැටහිනි. ඔහු තම දියණියගේ සතුටට වඩා සමාජයේ ගෞරවයට මුල් තැන දුන් බව ඔහුට අවබෝධ විය. ඒ මොහොතේම නිදහස් වූ ජයන්ත වලව්වේ ගේට්ටුවෙන් ඇතුළු වියා. ඔහුව දුටු සඳලි කිසිවක් නොසිතා මංගල සාරියෙන් සැරසී සිටි ඇය ඔහු වෙත දිවගොස් ඔහුව තදින් වැළඳගත්තාය. ධනය, බලය, කුලය යන සියලු බාධක පරදා ඔවුන්ගේ ආදරය එදින ජයග්‍රහණය කළේය. සඳලිගේ පියා කඳුළු පිරිදෑසින් ඔවුන් දෙස බලා සිට නිහඬවම තම ආශිර්වාදය ලබා දුන්නේය. වලවුවේ පැරණි නානකාමරයේ බිත්තියකින් ආරම්භ වූ දියබිඳුව අවසානයේදී පවුරක් බඳු සමාජ සම්මතයන් බිඳ දමා හදවත් දෙකක් සදාකාලිකවම එකට යා කළ විශාල ආදරයේ ගංගාවක් බවට පත්ව තිබිනි.